නමෝ බුද්ධාය. ඒ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. ඔබේ කලන මිතුරා ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ සම්බුදු සිතක අසිරිය සදහම් සාකච්ඡාව අදත් අපි ඊටම දයාවෙන් ඔබට සමීප කරනවා. ලෝකේ ඒ වගේම මෞබිමේ පොදු තත්වය ආපදා තත්වයන් නිර්මාණය වන කාලවකවානුවක් කොරෝනා වෛරසයට එරෙහිව මිනිසුන් ජීවත් වීම පිණිස අප්‍රතහිත ධෛර්යය ක්‍රාසි කරන මොහොතක්. ඉතින් කවර ස්ථානයක කවර අවස්ථාවක වුවත් ධෛර්යය පිණිස යහපත පිණිස ඒකාන්තයෙන්ම තුනුරුවන පාමුල නැවතීම අත්‍යවශ්‍යයෙන් සිදු කරගන්න වෙනවා. ඉතින් අභිනව වෙසක් පොහොය සමීප වෙන අවකාශයේ ඒ තුනුරුවන පාමුල ඔබ හැම දිනාම ඒක රාශී කරගනිමින් සදහම් සාකච්ඡාව ඔබට සමීප කරන්න අපි අවස්ථාව සූදානම් කරගන්න මොහොත. ඉතින් ගුරු දෙවිඳුන් ආදර ගෞරවයෙන් වන්දනමාන කරමු. ඒ සමගම අපට අනුකම්පාවෙන්ම අදත් මේ උතුම් සදහම් සාකච්ඡාව පිණිස වැඩමවන්නට යෙදුන ගරුතර මහා සංඝරුවන අපගේ පින්වත් ස්වාමින්වයන් වහන්සේ දෙපා නැමද ආදර ගෞරවයෙන් පිළිගනිමු. ස්වාමීනි අපගේ নমස්කාරය වේවා. ඉතින් අපි සිහිපත් කරගන්නම් අද සදැහැති දායකත්වයේ පිළිබඳව කැබතිගොල්ලෑව මහනැටියාව ලිපිනේ පදිංචිව සිට මීට වසරකට පමණ පෙර මිය පරලොව යන්නට යෙදුන ප්‍රියන්ත දිසානායක පින්වන්ත මහත්මයාට පුණ්‍යානුමෝදනා කිරීම පිණිස පින්වත් නිලූකා චාන්දනී පියරත්න බිරිඳ ඔෂිනි අමීෂා දිසානායක දියණිය විශ්මික දිවාංජන දිසානායක පුතුණුවන් සහ දෙපාර්ශ්වයේම සියලු ඥාති හිත මිත්‍රාදීන් විසින් අද සදැහැති දායකත්වයේ සිදු කරමින් ධර්ම දානමය පින්කම සිදු කරනවා. ඉතින් මේ පින්වතුන් සිහිපත් කොටගෙන කැටුව ඔබ හැම දෙනාමත් කැටුව තුනුරුවන පාමුල පින්වන්ත අවස්ථාවන් උදා කරගන්න අපි සූදානම්. ස්වාමීනි අපගේ নমස්කාරය වේවා. ස්වාමීනි මහබෝසතාණන් වහන්සේට සතර පෙර නිමිති මුණ ගැහිම පිළිබඳව දහම් කතාව ඔබ වහන්සේ සිදු කරන්නට යෙදුන ගේවර වැඩසටහනේ අදත් අපට අනුකම්පාවෙන් අනුශාසනාවන් සිදු කරනසේක්වා. අවසරයි ස්වාමීනි. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සාදු සාදු සාදු. පරම පූජනීය කල්යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි, පින්වත් මහත්මයා, එහෙමයි ස්වාමීනි. අපි කතා කරමින් හිටියේ අපගේ ගෞතම මහබෝසතාණන් වහන්සේ අසංකේය හතරකුත් කල්පලක්ෂයක් පුරාවට පාරමී ධර්මයන් පුරාගෙන තුහිත දෙවියන් අතරට වැඩම කරලා දෙවියන්ගේ බඹුන්ගේ ආරාධනාව පරිදි තමයි මහබෝසතාණන් වහන්සේ මේ මිහිපිට සිටින සීලවන්තම ගුණවන්තම මෑණියන්ගේ කුසේ පිළිසිඳ ගන්නේ. එහෙමයි. එතකොට මේ සියල්ල සිද්ධ වෙන්නේ ධර්මයක් විසින් කරන්නේ. මේ ආශ්චර්ය කරන්නේ කොමක් විසින්ද? ධර්මයක් විසින්. එහෙමයි. එතකොට හරි පුදුමයි. ඒතර බෝසතාණන් වහන්සේට ඉක්මනට සම්බුදු වෙන්න ඕන, මේ නිසා මම මේ මනුස්ස ලෝකෙට එන්න ඕන කියලා හිම අදහසකුත් නැහැ. පාරමී ධර්මයන් මනවින් පුරනකොට අදාහර ධර්මයේ විසින් අදාළ සිද්ධ ටික සිද්ධ වෙනවා. එහෙමයි ස්වාමීනි. ඒක තමයි මේ ධර්මයේ ආශ්චර්ය මේ ලෝකේ. ඒක මේවට කියන්නේ ආශ්චර්ය අద్భుත කාරණා කියලා. එහෙමයි. ඒතර දැන් මව් කුසින්ට එන මහබෝසතාණන් වහන්සේ එතකොට දිවුරු වෙලාවට විලා ආරාධනා කරනවා ඊට පස්සේ. ඊට පස්සේ ආරාධනා කරද්දී ඊට පස්සේ බෝසතාණන් වහන්සේ නමක් එතකොට මේ මනුලොවට එන කටයුත්ත සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වෙන්න අවශ්‍ය දේවල් බලනවා. එහෙමයි ස්වාමීනි. දැන් ඇත්තටම එම හරියට බලන්නේ නැති වුණොත් එහෙම එතන ගැටලුවක් හට ගන්නවා. දැන් බලන්න අම්බෙක්කාරතුමා හීන කුලේ ඉපදුනා.
එහෙමයි. එතුමගේ නමුත් ඒ පරිශ්‍රමයේ අසාර්ථක වුණානේ. එහේ ස්වාමීනි. එතකොට මහබෝසතාණන් වහන්සේ 이르දිපාද මත තමන් වඩපු 이르දිපාද මත අදාළ තැන උපදින්න පුළුවන්. මේ සත්‍යයේ ප්‍රවර්තනය සාර්ථක වෙන ආකාරයට. එහෙම සිද්ධ වෙනවා. ඒක තමයි 이르දිපාදයක තියෙන ආශ්චර්යය. එහෙමයි ස්වාමීනි. ඊට පස්සේ බලන්න මනුස්ස ලෝකෙට ආවට පස්සේ අනිත් සිද්ධි ඔක්කොම ධර්මතා. අනිත් සිද්ධි ඔක්කොම ධර්මතා. එහෙමයි. හරි පුදුමයි ඒවා. ඊට පස්සේ ගිහි ගෙදර වාසය කළ අදාළ වෙලාවට සතර පිරිනිමේදී දකින්නේ අවශ්‍ය පරිසරය නිර්මාණය වෙනවා කියන එකත් ඒවත් ධර්මතාව විදිහට සිද්ධ වෙන්නේ. එහෙමයි ස්වාමීනි. ඒතර මේ හිතාමතා කරන දේවල් නෙමෙයි ඒවා. එහෙයි. බලන්න මේ පුණ්‍ය සංස්කාරයක් නිර්මාණය වෙනකොට පුදුම අසිරිමත් කියන කෙනෙකුගේ ජීවිතේ ඒ අසිරිමත් විදියට ඒ තැනට කැඳගෙන යන හැටි. එහෙමයි ස්වාමීනි. කාලයක් දීපුදා බලවත් අධිෂ්ඨානයෙන් බලවත් කැමැත්තකින් නිවන පිණිස යම් ගුණයක් තුළ ඉන්නයි ඕන. ඒතකොට මේ ගුණයක් තුළ ඉන්න මොකද වෙන්නේ? ඒ ගුණයෙන් රැස් වෙන යම් පුණ්‍ය සංස්කාරයක් යද්ද පුණ්‍ය සංස්කාරය විසින් ඊතුරු දේවල් වලට යොමු කරන. ධර්මයෙන් මනාව ධර්මයෙන් මනාව සුරක්ෂා කරනවා. එහෙමයි ස්වාමීනි. හරිම ආශ්චර්යයි. එහෙයි. ඒක අපිට ඒක හිතා ගන්න බැරි විදිය. එහෙමයි. දැන් බලන්නකොට ජරාව පෙන්නලා නිකන් හිටියෙත් නැහැ. ව්‍යාධියේ ධර්මතාවයේ විසින් පෙන්නලා නිකන් හිටියෙත් නැහැ. මරණය පෙන්නලා නිකන් හිටියෙත් නැහැ. කොහොමද? ඒ තුන දැකලා ගිහි ගෙදර ජරා ව්‍යාධි මරණ ගැන කලකිරිලා යෞවන මදයෙන් ආරෝග්‍ය මදයෙන් ජීවිත මදයෙන් පවා හිත සම්පූර්ණ නිදහස් කරගෙන වසන බෝසතාණන් වහන්සේට ඊළඟ සතර පෙර නිමිත්ත දකින්නකම් ඊළඟ නිමිත්ත දකින්නකම් මොකද්ද මම කරන්න ඕන දේ කියන කාරණේ බෝසතාණන් වහන්සේට වැටහෙන්නේ නැහැ. එහෙමයි. ඒක මේ ලෝකේ ස්වභාවයක් ඒක. ඊට පස්සේ මොකද වෙන්නේ? මහා බෝසතාණන් වහන්සේ දැන් විපස්සී බෝසතාණන් වහන්සේ ගැන කියද්දී දේශනාවේ තියෙනවා බොහෝ වසර ගානක් අවුරුදු දහස් ගානක් ගියාට පස්සේ සුඳුරු යානාවන් පිළියෙර කරගෙන මොකද වෙන්නේ? මගදී හම්බෙන ඕන හරි ලස්සනයි. දැන් සුඳුරු යානාවන් වල නැගගෙන පිරිසත් එක්ක පිරිවරාගෙන යනවා කියන. එතකොට උයන් බලා මේ උයන් බිම් බලා යන මේ හිස්මුඩු කරගත්තු කසාවත් පෙරව ඔන්න පැවිදි කෙනෙක් දකින්න හම්බෙනවා. එහෙමයි ස්වාමීනි. කවදාවත් නොදුටු විරු චරිතයක් දැන් දකින්නේ. දැන් ජරාව දැකලා ඉන්නේ. ව්‍යාධිය දැකලා ඉන්නේ. මරණය දැකලා ඉන්නේ. දෙමෝපිය එකතු වෙලා කොතරම්නම් කාමයෙන් සතුටු කරන්න මහන්සි ගත්තත් අර ප්‍රඥාවේ ආශ්චර්ය ආධ්‍යාත්මය තියෙනවා. එහෙමයි. ආධ්‍යාත්මය තියෙනවා. ස්වාමීනි දැන් කාමය කතරම් සමීප කළත් ඒවා මෙසේ අනිත්‍යයට යටත් වෙනවා කියන මරණය ව්‍යාධි ඒක තියෙනවා. එහෙමයි ස්වාමීනි. නමුත් අර මං කරන්න ඕන මොකද්ද කියන කාරණේ තාම එන්නේ නැහැ. එහෙයි ස්වාමීනි. මොකද ඒක දකින්නේ නැහැ තාම. එහෙමයි. එතකොට හරි ආශ්චර්යයි. දැකලා අහනවා මේ මිත්‍ර රියදුර මේ පුරුෂයා මේ මොකද්ද මේ කරන්නේ කියලා. ඊට පස්සේ ඔහුගේ හිස දන්න අයගේ මෙන්න නෙවෙයි. ඔහුගේ වස්ත්‍ර අන්න අයගේ වගේ නෙවෙයි. ඊට පස්සේ කියනවා දේවේනි මොහොට කියන්නේ පැවිද්දා කියලා. එහෙමයි. මොහොට කියන්නේ මොකද්ද? පැවිද්දා කියලා. ඊට පස්සේ කියනවා මිත්‍ර රියදුර මේ පැවිද්ද කියන්නේ කාටද? දේවේනි මේ පැවිද්දා නම් මෙයයි ධර්මයේ හැසිරීම මැනවි කියලා හිතනවා කියනවා. ධර්මයේ හැසිරෙන එක යහපත් දෙයක්. ඒ වගේම තමයි සමචරියාව යහපත්, කුසල් කිරීම යහපත්, පින් කිරීම යහපත්. ඒ වගේම තමයි අවිහිංසාව යහපත්. සත්‍යයන්ට අනුකම්පා කිරීම යහපත්. ඒ වගේ මිත්‍ර රියදුර මේ පැවිද්ද කියන ගීතා හොඳයි නේනම් බලද්දි. අන්න එහෙමයි ස්වාමීනි. විකල්පේ හොයා හිටියා. විකල්පේ හම්බුණා. එහෙමයි. දැන් මේකට මම මොකද්ද කරන්නේ? මේ ජරාවටපත් වෙන එකට මම කොහොමද මේකෙන් ඈතර වෙන්නේ? ව්‍යාධියෙන් ඈතර වෙන්න මම මොකද්ද මේ පාද ගන්නන මාර්ගය? මරණයෙන් ඈතර වෙන්න මම කුමක්ද කළ යුත්තේ කියලා හිතා ඉන්නකොට ඔන්න එක පාට පැවිද්ද දකිද්දිම හිතෙනවා පැවිද්ද බොහොම යහපත්. පැවිද්ද බොහොම යහපත්. මිත්‍ර රියදුර දහමේ හැසිරීම හොඳයි. සම හැසිරීම හොඳයි. කුසල ක්‍රියාව හොඳයි. පුණ්‍ය ක්‍රියාව හොඳයි. අවිහිංසාව හොඳයි. සත්‍යයන් කෙරෙහි අනුකම්පාව හොඳයි. එසේ වී නම් මිත්‍ර රියදුර පැවිද්දා කරා රතේ පදවන්න. පැවිද්දා කරා රතේ පදවන්න. එහෙමයි. මහ බෝසතාණන් වහන්සේ ඉල්ලා සිටිනවා.
චන්නකින් තමයි ඉල්ලන්නේ අපි බෝසතාණන් වහන්සේ. එහෙමයි. එතකොට මහණෙනි මොකද උනේ ඊට පස්සේ එසේය කියලා රියදුරා මේ අපි සිද්ධාර්ථයන් වහන්සේට උත්තර දීලා රතේ පැදවුව කිනු කාගාවට. අර ශ්‍රමණේ ගාවට රතේ පැදවුව කියලා කියනවා. එහෙමයි. ඊට පස්සේ රතේ පදොලි වෙලා මේ අහනවා කියනවා දැන් දන්නේ නැහැ නේ ශ්‍රමණේ කියලා කියන වචනය මොකුත් දන්නේ නැහැ. එහෙමයි සාමි. මිත්‍රය අහන්නේ මිත්‍රය ඔබ කවුද? සමහරවිට අහනවා ආයුෂ්මන්ත ඔබ කවුද? එහෙමයි. ඊට පස්සේ කියනවා ඔබගේ මේ හිස අන් අයගේ වගේ නෙමෙයි. ඔබගේ දරන් ඉන වස්ත්‍ර අනික් කට්ටියගේ වගේ නෙමෙයි. ඊට පස්සේ කියනවා දේවීනි කුමරුනි මම පැවිද්දා. මම පැවිද්දෙක්. ඊට පස්සේ අහනවා මිත්‍රය ඔබ මේ කුමක් හේයින් මේ පැවිද්දටපත් වුණාද? ඊට පස්සේ මම පැවිදි වුණේ ධර්මයේ හැසිරීම හොඳයි කියලා අදහසින් ධර්මයේ හැසිරෙන්න ඕන නිසා. කරුණාව දිනු කරන්න ඕන නිසා, මුදිතාව දිනු කරන්න ඕන නිසා, මෛත්‍රී දිනු කරන්න ඕන නිසා ඒ කාලේ හැටියට. එහෙමයි. සම් ධර්මයෙන් චතුරාර්ය සත්‍ය එහෙම කතාවක් නැහැ නේ. එහෙමයි. උපේක්ෂාව දිනු කරන්න ඕන නිසා, අනිත් අයට දුක් හිංසා පීඩා නොකරන්න ඕන නිසා, අවිහිංසාවේ ඇලී සිටින්න ආස නිසා, කුසල ක්‍රියාව මැනවි, පුණ්‍ය ක්‍රියාව හොඳයි, අවිහිංසාව හොඳයි, සත්‍යයන් කෙරෙහි අනුකම්පාව බොහොම හොඳයි. මිත්‍රය එහෙනම් මේ පැවිද්ද බොහොම හොඳ එකක් නේ. අන්න බෝසතාණන් වහන්සේ මේ පැවිද්ද බොහොම හොඳ එකක් නේ. එහෙමයි. මේ ධර්මයේ හැසිරීම බොහොම හොඳයි නේ. සමචරියා බොහොම හොඳයි නේ. කුසල් කිරීම යහපත් දෙයක් නෙමෙයි. පින් කර කර වාසය කිරීම කොච්චර යහපත් දෙයක්ද? අවිහිංසාවේ යලී වාසය කරන්නේ කොච්චර යහපත් දෙයක්ද? සත්‍යයන් කෙරෙහි අනුකම්පාව දයාව දැක්වීම කොතරම්නම් යහපත් දෙයක්ද? එහෙම හිතලා මොකද වෙන්නේ? දැන් විපස්සී කුමාරය ගැන කියද්දී නම් කියනවා ඒ මොහොතේම ගිහි ගියත් හැරිය කියලා. එහෙමයි ස්වාමීනි. විපස්සී කුමාරය මොහොතේම ගිහි ගියත් හැරිය කියලා. එහෙ. ආශ්චර්යයි. හරි පුදුමයි. දැන් අපේ බෝසතාණන් වහන්සේ ගැන කියද්දී තියෙනවා විස්තර මේ අරිය පරිේෂණ සූත්‍රයේ තියෙනවා. කොහොමද වෙන්නේ මේ හරි ආශ්චර්යයි මේ කල්පනා කර කර හිටියා කියනවා මේ සම්බුද්ධත්වයට පත් වෙන කලින්ම මෙහෙම හිතනවා කියනවා දැන්. දැන් සතර පෙරනිමිත් දැකලා. එහෙමයි. දැන් ඔන්න මේ දැන් මොකද්ද මම කරන්න ඕන කියන අදහස ඇවිල්ලා තියෙන දැන්. ත්‍රී කාලේ දැන් ගෙදරදී කල්පනා කරා කියන්නේ මෙන්න මේකයි ඉපදෙන ස්වභාවයෙන් ඉඳගෙන මේ ඉපදෙන ස්වභාවයට අයිත් දෙයක්ම නේ මම මේ හොයා ඉන්නේ. ඒක නේද? එහෙමයි ස්වාමීනි. ඒ වගේම ජරාවට පත් වෙන ස්වභාවයෙන් ඉඳගෙන ජරාවට පත් වෙන දේවල් නේද මම මේ හොයා ඉන්නේ. ලෙඩ වෙන ස්වභාවයෙන් මං ඉන්නවා. අහෝ මම මේ ලෙඩ වෙන දේවල් හොය මේ ඉන්නව නෙවෙයි. මම මැරෙන ස්වභාවයෙන් ඉඳගෙන මැරෙන දේවල්ම මම මේ හොයා ඉන්නව නෙවෙයි. ඔන්න කල්පනා කර කර හිටියා කියනවා. ශෝක වන ස්වභාවයෙන් මගේ හිත ශෝකයට පත් වෙන ස්වභාවය තියෙනවා. ආය හොයන්නේ මොකද්ද? ශෝකයට හිත ශෝකයට පත් කරන දේවල්ම හොයනවා. එහෙමයි. හිත ශෝකයට පත් කරන දේවල්ම සොයා වාසය කරනවා. එහෙ. හරි ආශ්චර්යයිනේ. එහෙමයි ස්වාමීනි. දැන් මේ ගෘහ ජීවිතේට විරාමයේ තියන්න කල්පනා කරන විදිය. එහෙමයි. ගෘහ ජීවිතේ විරාමයේ තියන කල්පනා කරන ආකාරය. ඒක අරිය පරිේෂණ සූත්‍ර විස්තර කරනවා මේ ඉපදෙන ස්වභාවයට අයිති දේ මොනවාද? දැන් තමන් අහස ඉපදෙන ස්වභාවයෙන් ඉන්නේ. කියන්නේ ආයි මැරිච් එකම උපදින ස්වභාවය තියෙනවා. ඒ උපදින ස්වභාවය තියාගෙන ආයි හොයන්නෙත් මොනවද? ඉපදෙන්න ස්වභාවයට අයිති දේවල්. එහෙමයි. ඒ කියන්නේ මේ දේවල් හොයා හිටියොත් මොකද වෙන්නේ? උපතක් කරා යනවා. මොනව හොයා ඉන්නකොට උපතක් කරා යන්නේ? අඹදරුවන් කියලා කියන්නේ ඉපදින ස්වභාවයට අයිති. එහෙනම් මේ අඹදරුවන් හොයා ඉන්නවා කියලා කියන්නේ කොහොමද? එහෙමයි. ආයි උපතක් කරා යන්න හේතුන රීසන් එක ඇතුලේ සකස් වෙනවා. එහෙමයි ස්වාමීනි. ඊළඟට විස්තර කරනවා දැසිදස්ස හොයා ඉන්නවා කියලා කියන්නේ මොකද වෙන්නේ? ආයි උපතක් කරා යන්න ආධ්‍යාත්ම සකස් වෙනවා. ඒ වගේම එළු බැටළු හොයා ඉන්නවා කියලා කියන්නේ ආයි උපතක් කරා යන්න ආධ්‍යාත්ම සකස් වෙනවා. ඌරු කුකුල් දැන් බලන්න බෝසතාණන් හිතන දේවල්. එහෙමයි ස්වාමීනි. ඌරු කුකුල් හොයා ඉන්නවා කියලා කියන්නේ මොකද වෙන්නේ? ආයි උපතක් කරා යන්න හේතුන දේවල්. ඒ වගේම ඇතුන් ගවයන් අසුන් වෙලඹුන් හොයා ඉන්නවා කියලා කියන්නේ මොකද්ද මේ? ඉපදෙන ස්වභාවයට ආйти දේවල් මේ.
එහෙමයි. මේ ඔය හිටිය මොකද වෙන්නේ? හිතේ ස්පෝෂණය වෙන්නේ අවිද්‍යාවයි තෘෂ්ණාවයි. හරි පුදුමයි. රන් රිදී මිල මුදල් කියලා කියන්නේ ඉපදින ස්වභාවයට අයිති. මේ පංචකාම ගුණයන් කියලා කියන්නේ ඉපදින ස්වභාවයට අයිති. එහෙමයි. ඔය දේවල් වලට ගිජු වෙලා සිහි විකල්වර කරගෙන ඒකේ බැසගෙන ඉන්න උදවිය මොකද වෙන්නේ? ආයෙත් උපතක් කරා යන දේවල් උරුම කරගන්න කට්ටිය අන්න එහෙනම් උපතක් කරා යන දේවල් උරුම කර ගැනීම සිද්ධ වෙන්නේ කොහොමද දැන්? උපතක් කරා යන දේවල් පින්වත්නි උරුම වීම සිද්ධ වෙන්නේ එහෙනම් මේ කාම සම්පත්තිය හොයා ඒ වගේ මුසපත් වෙලා වාසය කරනවා කියලා කියන්නේ මොකද්ද? ආයි උපතක් කරා යන ආධ්‍යාත්ම සකස් කරලා දෙනවා. ස්වාමිනේ අවසරයක් ලැබ කාමය ගවේෂණය කිරීම හෙවීම අනිවාර්යයෙන්. එහෙමයි ස්වාමී. ඒතර මේ බෝසතාණන් අතර බෝසත් කාලෙම කල්පනා වෙනවා. එහෙමයි. එතකොට මේ අදහසත් එක්ක මොකද හිතෙන්නේ එහෙනම් මම මේව අතහරින්න ඕන. එතකොට හිතන්න ගත්තගෙන මෙහෙම මොකද්ද මම මේ ඉපදින ස්වභාවයෙන් ඉඳගෙන ඉපදින ස්වභාවයට අයිති දෙයක් සොයන්නේ මම මොකටද? මම ඒ වගේම තමයි කල්පනා කළා කියනවා එහෙනම් මම මොකද්ද කරන්න ඕන? ඉපදින ස්වභාවයේ මේ තියෙන ආදීනව සිහි කරන්න ඕන. තමන් වහන්සේටම කල්පනා වුණා. එහෙමයි ස්වාමී. ඉපදින ස්වභාවය ගැන ආදීනව අවබෝධ කරගෙන ඉපදීමක් නැති අනුත්තර දුකින් නිදහස් වීම නම් වූ නිවන මං සොයාගෙන යනවා කියලා බෝසතාණන් වහන්සේ කල්පනා කළා කියලා. එහෙමයි. දැන් බලන්න එදා දැන් මේ අන්තිම පෙරනිමිත්ත දැකලා මෙහෙම තමයි කල්පනා කරේ බෝසතාණන් වහන්සේ. එහේ ස්වාමීනි. ඊට පස්සේ තමයි පියවරට යන්නේ ගිහි අතහරින්න. හරි පුදුමයි. ඊළඟට විස්තර කරනවා පින්වත් මහන්නි දිරණ ස්වභාවයට අයිති දේ මොනවද? දිරණ ස්වභාවයට අයිති කියලා මොකද්ද මේ? අමුදරුවන් කියන්නේ දිරණ ස්වභාවයට අයිති. දැසිදස්සන් කියන්නේ දිරණ ස්වභාවයට අයිති. ඉලු බැටළුව කියන්නේ දිරණ ස්වභාවයට අයිති. ඌරන් කුකුලන් කියලා කියන්නේ දිරණ ස්වභාවයට අයිති. ඇතුන් ගවයන් අසුන් වෙලමුන් කියලා කියන්නේ දිරණ ස්වභාවයට අයිති. රන් රිදී මිල මුදල් කියලා කියන්නේ දිරණ ස්වභාවයට අයිති. ඒ වගේ මේ පංචකාම ගුණයන් කියන්නේ මොනවද? දිරණ ස්වභාවයට අයිති. එහෙනම් මේ දිරණ ස්වභාවයට අයිති දේවල් උරුම කරගෙන ඒ වගේ සිහි විකල් කරගෙන මුසපත් වෙලා පින්වත්නි වාසය කරනවා කියලා කියන්නේ ආයි සසරේ අපිට මොකද වෙන්නේ? ආයෙත් ඉපදිලා ආයෙත් දිරණ ස්වභාවයට පත් වෙන දේවල් වලින්ම ඒ මත්ෙම නැහැ ජීවිතය ගත කරන්න වෙනවා. එතකොට දිරණ ස්වභාවයෙන් යුතු දේවල් උරුම කරගෙන ඒ මත්ෙම නැහැ වාසය කරනවා කියලා කියන්නේ උරුම කරගන්නේ කොහොමද? ශෝකය, දුක, දැවිලි, පිච්චිලි තමයි උරුම කරගන්නේ. වෙන දෙයක් නෙමෙයි. ඒතර එහෙම හිතලා බෝසතාණන් වහන්සේ කල්පනා කළා කියන මොකද්ද? මම මේ ජරාවට පත්වෙන දේවල් උරුම කරගෙන දැන් ඉන්නේ. ඉතින් ඒ නිසා මම ජරාවට පත්වෙන දේවල් ගැන ආදීනව අවබෝධ කරගෙන ජරා රහිත වූ අනුත්තර වූ දුකින් නිදහස් වීම මම නිවන සොයාගෙන යනවා කියලා මහ බෝසතාණන් වහන්සේ දා කල්පනා කළා. එහෙමයි ස්වාමීනි. හරි ආශ්චර්යද මහ බෝසතාණන් වහන්සේ දකීම් මාත්‍රයක් පමණයි වටින්නේ. එහෙමයි. ජරාව දැකීමම හිත සංවේගයට පත් කළා. එහෙමයි. ජරාව දැකීමම යෞවන මද හිතින් දුරු කරන්න අනුග්‍රහ කළා. එහෙමයි. ලෙඩවීම දැකීමම ආරෝග්‍ය මද හිතින් දුරු කළා. එහෙමයි. මරණයට පත්වීම දැකීමම ජීවිත මදේ නැති කළා දැම්මා. යෞවන මදේ නැති ආරෝග්‍ය මදේ නැති ජීවිත මදයෙන් නිදහස් වුණු සිතින් තමයි දැන් මේ මහ බෝසතාණන් වහන්සේ කල්පනා කරන්නේ. එහෙමයි. ඒතර ඒව යම් කිසි කෙනෙකුගේ චිත්තසංතානෙ නැත්තම් හරි ආශ්චර්යයි මේ විදිහේ ප්‍රඥා ලෝකයකින් හිත විනිවිද දකින ස්වභාවය ඒ මානසික පරිවර්තනය උපදව ගැනීම දුර්ලභ භාග්‍ය උදා වෙනවා. අපේ පරම පූජනීය මහ බෝසතාණන් වහන්සේට එවන් උදාර සිතක් හරි ආශ්චර්යයි බෝසත් කාලෙම ඇති වුණා පින්වත්නි. බෝසත් කාලෙම ඇති වුණා. ඉතින් ඒ නිසා මේ ලැබුණු ජීවිතේ මහන්සි ගන්න මේ බෝසතාණන් වහන්සේ ගැන නිරන්තරයෙන් හිත පහදව ගන්න. ඉතින් බෝසතාණන් වහන්සේ ගැන හිත පහදවගත්තු කන්තක අස්සේ පවා දිව්‍යයන් අතර ගියා.
කුමක් නිසාද? මේ උදාර හිතේ තියෙන ආශ්චර්යය. මේ බෝසතාණන් වහන්සේ ගිහි ගෙදර වාසය කරත් තිබිච්ච හිතේ තියෙන ආශ්චර්යය. ඒ හිතේ ආශ්චර්යය මෙසේනම් සම්බුදු සිතේ ආශ්චර්යය කොතරම් ආශ්චර්යද පින්වත්නි. එහෙමයි ස්වාමීනි. පාරමී ගුණයන්ගෙන් වැඩුණු සතර පෙර නිමිති දැකපු මහා බෝසතාණන් වහන්සේ ගුරුවරයෙක් නැතුවම අර මාලිගා තුනේ ඉඳගෙනම යෞවන මදේ නැති කරගත්තා. එහෙමයි. ආරෝග්‍ය මදේ නැති කරගත්තා. ජීවිත මදේ නැති කරගත්තා. ඒ මදයෙන් නිදහස් වෙලා ජීවිතයේ විනිවිද දකින අමා මහ නිවන ස්පර්ශ කරන මානසික පරිවර්තනය සිදුවීම් පවතිනවද? දැන් මේ ඇසළ පුන් පොහෝ දින දහවල් කාලේ සවස් කාලේ සිදුවෙන සිදුවීමක් මේ. එහෙමයි ස්වාමීනි. දහවල් කාලේ සිදුවෙන සිදුවීමක් මේක. එතකොට රාත්‍රිය උදා වෙද්දී තමයි මහ බෝසතාණන් වහන්සේ ගිහිගේ අතහරින්නේ. ඒ උදාර සිදුවීම අපිට ඉස්සරහට කාන්තක විමාන වේ ඇසුරු කරගෙන එහෙමයි. අපිට කතා කරගෙන හිත පහදව ගැනීම දුර්ලභ භාග්‍ය තියෙනවා. ඉතින් ඒ නිසා මේ ලැබුණු ජීවිතේ අපිට කරගන්න පුළුවන් උදාරම දේ තමයි මහා බෝසතාණන් වහන්සේගේ ආශ්චර්ය චිත්ත සංතානය ගැන සිත පහදව ගන්න. සිත පහදවගෙන හිතන්න මෙවන් උදාරු දෙව් මිනිස් ලෝකයා මවිත කරවන, වසඟ කරවන, මුසපත් කරවන ඉෂ්ට වූ කාන්තෝ මනාපෝ මේ කාම සම්පatti පිරිවරාගෙන වසන මහ බෝසතාණන් වහන්සේගේ සසරේ පිරු මහා ප්‍රඥා ලෝකය නෛෂ්ක්‍රම්‍ය විවර වෙමින් පවතින. එහෙමයි. විවර වෙමින් පවතින. ස්වාමීනි කරුණක් විමස ගන්න අවසරයක් ලැබේවා. දැන් මේ මහ බෝසතාණන් වහන්සේගේ හිතේ උදාර සිතුවිල්ල ගැන කරුණ විමස ගන්න හිතෙන්. දැන් අපිත් නිවසක් අස්පස් කරලා රොඩු ටික එහෙම අයින් කරලා දානවා ස්වාමී. නමුත් අපි මේ දූ දරුවන් බඩු භාණ්ඩ රත්තරන් පුටු ඒවා සේරම කොච්චර ආදරෙන් ගොඩ ගහලා තියෙනවද? ඒ කියන්නේ ඒ දූවිලි මේ පිහිදින්නේ පිහිදන්නේ. එහෙම අයින් කරන ස්වභාවයක් නැහැ හිතේ ස්වාමී. හරි පුදුමයි. ඉතින් අවිද්‍යාසහගත මනසේ ස්වභාවය. එහෙයි ස්වාමී. ඒතර බලන්න මේ නෛෂ්ක්‍රම්‍යයක් නිර්මාණය වෙච්ච මනසක් තුළ අතහරින දේවල් එතකොට. එහෙමයි ස්වාමී. දැන් පිරිසිදු කරන්න කියලා දැන් මේ අතහරින්නේ මොනවද? ඉපදීම උරුම කරගන්න දේවල් අතහරිනවා. තේරුණාද? ස්වාමිනේ සියල්ල රොඩු විදිහට දකින්න. එහෙමයි ස්වාමී. ඉපදීම උරුම කරගන්න දේවල් අතහරිනවා. එහෙමයි. ඊට පස්සේ බෝසතාණන් වහන්සේ කල්පනා වෙනවා අහෝ මම මේ රෝගී ස්වභාවයට පත් වෙන ස්වභාවයෙන් මම ඉන්නවා. හැබැයි මම උරුම කරගන්නේ මොකද්ද? රෝගී බවට පත් වෙන දේවල්ම නැවත නැවත උරුම කරගන්න. එහෙමයි ස්වාමීනි. කල්පනා කරනවා කියනවා අඹදරුවන් කියලා කියන්නේ අහෝ රෝගී ස්වභාවයට පත් වෙන කරන දේවල් නෙවෙයි. දැසිදස්සෝ කියලා කියන්නේ රෝගී ස්වභාවයට පත් වෙන දේවල්. එළු බැටළුවන් කියලා කියන්නේ රෝගී ස්වභාවයට පත් වෙන දේවල්. ඌරු කුකුල්ලෝ කියලා කියන්නේ රෝගී ස්වභාවයට පත් වෙන දේවල්. ඇතුන් ගවයන් අසුන් වෙලඹුන් කියලා කියන්නේ රෝගී ස්වභාවයට පත් කරන දේවල්. ඉතින් මේ පංචකාමයන් ගුණයන් කියලා කියන්නේ කොහොමද? ලෙඩ රෝග වලට කැදැල්ලක්. අහෝ යම් කෙනෙක් මෙන්න මේ කියන දේවල් තුල බැසගෙන ගිජු වෙලා සිහි විකල් කරගෙන හිටියොත් මොකද වෙන්නේ? ආයත් උරුම කරගන්නේ කොහොමද? ආයත් රෝගී ස්වභාවයට පත්වන ජීවිතයක් උරුම කරගන්න. එහෙනම් මේක හරියට තේරුම් ගන්න ඕන. ආය ජරා ඉපදෙන ජීවිතයක් උරුම කරගන්නේ මේව ඉදිරියේ මුසපත් වීමත් එක්ක. එහෙමයි. එතකොට ආය ලෙඩ වෙන ජීවිතයක් උරුම කරගන්නේ මේ දේවල් ඉදිරියේ මුසපත් වෙනකොට. ආය ජරාවට පත්වන ජීවිතයක් උරුම කරගන්නේ මේ දේවල් වලින් මුසපත් වෙනකොට. එහෙමයි. එතකොට එහෙනම් ඒ මුසපත් වීම වළක්වන්නයි මහ බෝසතාණන් වහන්සේ දැන් ගිහි ගියත් බලන්නේ ගිහි ගිය අත්හැරීම කොතරම් ප්‍රඥා ගෝචරද කියලා. එහෙමයි ස්වාමීනි. මේ විදියට මහා නෛෂ්ක්‍රම්‍ය සිතකින් මේ අත්හැරපු මහෝත්තමය තමයි මේ පියවර තැබුවට ආයෙත් අල්ලන්නේ. එහෙමයි. ආයෙත් අල්ලන්නේ. ඒ පියවර තබනවා අල්ලන්නේ. ආශ්චර්ය නැද්ද? එහෙමයි. ආශ්චර්යයි. පුදුම සහගතයි. ඒ මහ බෝසතාණන් වහන්සේගේ චිත්ත සංතානේ ආශ්චර්යයි. ඊට පස්සේ මහ බෝසතාණන් වහන්සේ කල්පනා කරනවා මොකද්ද මම ලෙඩ වෙන ස්වභාවයෙන් ඉඳගෙන අහෝ
ලෙඩ වෙන ස්වභාවයට අයිති දෙයක්ම නෙවෙයි හොයන්නේ. ලෙඩ වෙන ස්වභාවයට අයිති දෙයක් නෙවෙයි හොයන්නේ. කල්පනා කළා කියන මහ බෝසතාණන් වහන්සේ මම මේ ලෙඩ වෙන ස්වභාවයෙන් මම ඉන්නවා. ඉතින් මේ ලෙඩ වෙන ස්වභාවයට අයිති දේ ගැන ආදීනව අවබෝධ කරගෙන ලෙඩ රහිත අනුත්තර දුකින් නිදහස් වීම නම් වූ නිවන මං සොයාගෙන යන්න ඕන. නිවන මං සොයාගෙන යන්න ඕන කියලා මහ බෝසතාණන් වහන්සේ කල්පනා කරනවා. එහෙමයි ස්වාමීනි. මෙන්න උදාර හිත. ඒ විතරක් නෙවෙයි මහ බෝසතාණන් වහන්සේ ඊළඟට කල්පනා කරනවා මම මැරෙන ස්වභාවයෙන් යුක්තයි. මම මැරෙන ස්වභාවයෙන් යුක්තයි. ඉතින් මැරෙන ස්වභාවයෙන් ඉන්න මම ආය මරණයම උරුම කරගන්න දේවල් මම මොකටද මේ එකතු කරන්නේ? සොයන්නේ මොකටද මං ඒවා? එහෙමයි. විතර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ දේවල් හොයනවා කියලා කියන්නේ ඒවට තමයි කියනවා අනාර්ය පරිේශණය කියලා කියන්නේ. ආර්ය පරිේශණය නෙවෙයි කියන. හැබැයි ඉපදීමෙන් නිදහස් වෙන දෙයක් හොයනවා නම් ආර්ය පරිේශණයක් කියන එක. එහෙමයි. ජරාවෙන් නිදහස් වෙන දෙයක් හොයනවා නම් ඒක ආර්ය පරිේශණය. ව්‍යාධියෙන් නිදහස් වෙන දෙයක් හොයනවා නම් ඒක ආර්ය පරිේශණය. මරණයෙන් නිදහස් වෙන දෙයක් හොයනවා නම් ඒක ආර්ය පරිේශණය. එහෙමයි. ආර්ය පරිේශණය. දැන් බෝසතාණන් වහන්සේ එතකොට මේ කල්පනා කරන්නේ මොන පරිේශණයක්ද? ආර්ය පරිේශණය මේ හොයන්නේ. එහෙමයි. සම්පූර්ණයෙන්ම ලෝකෝත්තර බවම හොයනවා. එහෙමයි ස්වාමීනි. දැන් සසරේ මෙතුවක්කල් නොතබපු ලොකු පියවරක් මේ දැම්මේ. එහෙමයි. එතකොට සසර පුරාවත් යම් යම් ආකාරයක මේ පාරමී ධර්මයන් පුරද්දී යම් යම් ආකාර මේ පියවර තියලා තියෙනවා. නමුත් ඒක ජීවිතයකදීවත් එතන මේ මුදුනට එන්න බැරි වුණා. එහෙමයි. අවසානට එන්න බැරි වුණා. මේ දැන් කෙලවර දකින්න තැන ඒ සියල්ල පිණිස ප්‍රඥාව හසුරවල නෛෂ්ක්‍රම්‍ය හසුරවල තමන්ගේ අනිත් ගුණධර්ම පාරමී බලයන් මේ පෙරට ඉදිරියට අරගෙන එහෙමයි. ජීවිත පරිත්‍යාගයෙන් දැන් මේ පියවර තියන්නේ. ස්වාමීනි හරිය පුදුමයි. දැන් රම්‍ය සුරම්‍ය සුබ ඇතුළු මේ මාලිගාවන් වල ඇතුළු සියලු යස ඉසුරු සියල්ල මේ කැඩිලා බිඳිලා කුඩු වෙලා ජරාවට අයිති දෙය කියලා මනාකොට බෝසතාණන් වහන්සේගේ හිතේ ප්‍රඥාව මේ දිදුලන ආකාරය සකස් වෙනවා. එහෙමයි. හරි පුදුමයි ඒක. එහෙයි ස්වාමීනි. අපිට ඒක හිතා ගන්න බෑ ඉතින්. එහෙමයි. එතකොට විස්තර කරනවා ඊළඟට බෝසතාණන් වහන්සේ මේ ඒ වගේම තමයි කියනවා මේ මරණ ස්වභාවය කියලා කියන්නේ මොකද්ද? මේ අඹදරුවන් කියලා කියන්නේ මරණ ස්වභාවයට අයිති ඒවා. එහෙමයි. දෙසිදස්සෝ කියලා කියන්නේ මරණයට පත්වෙන ස්වභාවයෙන් යුක්තයි. එතකොට ලෝකයා හොයන්නේ මොකද්ද? මරණ දේවල්. එහෙමයි. ලෝකයා හොයන්නේ මොකද්ද? දිරණ දේවල්. අරටුවක් නෙමෙයි. අරටුවක් හොයන්නේ. එහෙමයි. ලෝකයා එතකොට හොයන්නේ මොනවද? ලෙඩ වෙන දේවල්ම. එහෙමයි. ලෝකයා හොයන්නේ මොකද්ද? ඉපදීමක් උරුම කරලා දෙන දේවල්ම. එහෙමයි. එතකොට එවන් ලෝකික එකම එක මිහිපිට පහළ වෙන එකම එක මනුෂ්‍ය රත්නයක් හොයනවා මොකද්ද? ඉපදීමෙන් නිදහස් වෙන දෙයක්. ජරාවෙන් නිදහස් වෙන දෙයක්. එහෙමයි. ව්‍යාධියෙන් නිදහස් වෙන දෙයක් හොයනවා එකම එක්කෙනෙක් හොයන්නේ. එහෙමයි ස්වාමීනි. එතකොට මේ කල්ප 92ටම මේ කල්ප 92ටම එවන් මහෝත්තමයෝ හිටියේ කවුද කොච්චරද? හරි 7 දෙනා හිටියේ. එහෙමයි. මේ කල්ප 92ටම හිටියේ එවන් මහෝත්තමයෝ 7 දෙනායි. එහෙමයි. සම්මා සම්බුදුරජාණන් වහන්සේ විතරනේ. එහෙමයි. හරි පුදුමයි. එහෙයි ස්වාමීනි. ඒතර කල්පනා කරලා බලන්න 7 දෙනෙක් වෙන්න ඒතර මේ පාරමී ගුණ පෙරීම කොතරම්නම් මේ ආශ්චර්යද? ඒ පාරමී බලය කොතරම්නම් දුෂ්කරද? ඒ පාරමී බලයක් තුළ එකම අරමුණක් තුළ ජීවිත පරිත්‍යාගයෙන් මේ සසරකට වැටෙනවා කියන එක කොතරම් දුෂ්කරද? කොතරම් දුෂ්කරද? එහෙමයි. ඉතින් කල්පනා කරලා බලන්න දැන් ලෞකික ලෝකෙකුණක් ගත්තොත් එහෙනම් ව්‍යාපාර කරන පටන් ගන්න කොතරම්නම් පිරිස් මේ ලෝකෙ ඉන්නවද? නමුත් අන්තිමට ව්‍යාපාරය සාර්ථක කරගෙන ඉන්නේ කී දෙනාද? මොන මාරේ හේතු නිසා වැටෙනවා. එහෙමයි. අධ්‍යාපනයේට බහැලා අන්තිමට ටික පෙරිලා අන්තිමට අධ්‍යාපනයේ මුදුනට ඉන්නේ කොච්චරම් සුළු පිරිසක්ද? දැක නේද? ඒ බිඳිලා යනවා.
එහෙමයි. ඒ වගේ ලෞකික මේ ජීවිතේ අපිට අස්පනා අපිට පේන දේවල් තමයි මොකන්ද? මේ අපිට අස්පනා අපිට පේනවා කුමක්ද පේන දේ කාරණේ මේ ලෞකික ලෝකේ පවා යම් අරමුණකට අදිෂ්ඨානයක් තුල එනවා. ඒකෙන් විශාල පිරිසක් වෙනසිල යනවා. අල්ප පිරිසක් විතරයි ඒකේ කෙලවරට එන්නේ. ඔය ලෞකිකල අරමුණක් තුල එසේනම් ලෝකෝත්තර අරමුණක් තුල දහස් ගණන් පිරිස් ආවත් එතකොට සම්බුදු බව කියන උත්තරීතර දෙව් මිනිස් ලෝකයාම පරදවන එහෙමයි. එවන් උත්තම ඥානයකට පිවිසෙන සියලු දෙනා අතර කල්පනා කරලා බලන්න. එතකොට කෙලවරට පත් වෙන්නේ මේ 92ටම කල්ප 92ටම 7 දිනයි. එහෙමයි ස්වාමීනි. ඊතරම් දුෂ්කරයි, අති දුෂ්කරයි. එහෙමයි. අති දුෂ්කර අභියෝගයක් ජය ගන්න නම් මහබෝසතන් වහන්සේගේ ඡන්දය කතරම් ඇද්ද? 이르දිපාදයක් විතර වැඩිලා නැද්ද එතකොට? එහෙමයි ස්වාමීනි. චිත්තය 이르දිපාදයක් විතර වැඩිලා නැද්ද? වීරිය 이르දිපාදයක් විතර වැඩිලා නැද්ද? විමර්ශාව 이르දිපාදයක් විතර වැඩිලා නැද්ද? එහෙමයි ස්වාමීනි. 이르දිපාදයක් විතර වැඩිලා තියෙන්නේ. ස්වාමීනි ඉරිදිපාද නිසාමද අපගේ මහබෝසතාණන් වහන්සේ අදහස් කරන පරිදිම මව හොයාගන්න? අනිවාර්යයෙන්. එහෙමයි. 이르දිපාදත් එක්ක සිද්ධ වෙන්නේ. එහෙයි ස්වාමීනි. මොකද මේ 이르දිපාද බලයක තියෙන ආශ්චර්යයක් ඒ තියෙන්නේ. එහෙමයි. හැමතිස්සෙම නොබිඳුණු වැටෙන්නේ නැති මේ එකම අදිෂ්ඨානයක් තුල එකම අදිෂ්ඨානයට එකම කැමැත්ත අරගෙන එනවා. එහෙමයි. බිඳෙන්නේ නැති කැමැත්ත. බිඳෙන්නේ නැති අදිෂ්ඨානය. බිඳෙන්නේ නැති සිතක්. බිඳෙන්නේ නැති වීරියක්. බිඳෙන්නේ නැති කල්පනාවක්. එහෙමයි. එතකොට මේ බිඳෙන්නේ නැති කල්පනාවක් තුල එකම ගුණයන් ටිකක් තුල නැවත නැවත මුසුවී සසරට වැටෙනකොට ඒක මහා පාරමී බලයක් විදිහට ජීවිතය තුළ ආශ්චර්ය හිත තුළ පිහිටනවා. ඒ ආශ්චර්ය හිත තුළ පාරමී බලයක් විදිහට පිහිටනකොට මොකද වෙන්නේ? සිත් පිත් නැති මහා පොළව සලිත වෙනවා. සිත් පිත් නැති අවකාශය සලිත කරනවා. එහෙමයි. සිත් පිත් නැති අවකාශය සලිත කරනවා. සිත් පිත් නැති ජලය පවා සලිත කරනවා. ඒක තමයි ආශ්චර්යය. හරි පුදුම ආශ්චර්යයක් ඒක. ඒවන් ආශ්චර්යයක් අපිට අත්දකින්න පුළුවන්කම තියෙන අත්විඳින්න පුළුවන්කම තියෙන්නේ පින්වත්නි හරි ආශ්චර්යයි. සම්බුදුරජාණන් වහන්සේගේ ඒ උදාර ජීවිතයෙන් පමණමයි. ආශ්චර්ය බෝසතාණන් වහන්සේගේ උදාර ජීවිතයෙන්මයි. එහෙමයි. ඊට බෝසතාණන් වහන්සේ කල්පනා කරනවා මේ එළු බැටළුව කියලා කියන්නේ මැරෙන ස්වභාවයට අයිති. ඌරු කුකුල්ලෝ කියලා කියන්නේ මැරෙන ස්වභාවයට අයිති. ඇතුන් ගවයන් අසුන් වෙලඹුන් කියලා කියන්නේ මැරෙන ස්වභාවයට අයිති. පින්වත් මහණනි පංචකාම ගුණ කියලා කියන්නේ මොකද්ද? මැරෙන ස්වභාවයට අයිති. ඒ සියල්ල කොමකටද අයිති? මැරෙන ස්වභාවයට අයිති ඒවා. එහෙමයි. පින්වත් මහණනි ඉතින් මැරෙන ස්වභාවයට පත් වෙන දේවල් ඉදිරියේදී මොකද වෙන්නේ? ගිජු වෙලා ඉන්න එක තමයි අරුබුදේ. මුසපත් වෙලා ඉන්න එක තමයි අරුබුදේ. අතහැර ගන්න බැරුව ශෝක කර කර වැළපි ඉන්න එක තමයි අරුබුදේ. එහෙමයි. ඒව පරිහරණය කරන සුව පහසුව පිණිස. නමුත් නිසි වෙලාවේදී අතහැර ගන්න බැරි නම් ඒකින්ම තේරුම් ගන්න මොකද්ද? මුසපත් වෙලා කියලා ඉන්නේ. ඒවා මැරෙන බව පොඩ්ඩක්වත් සිහි කරලවත් නැහැ. එහෙමයි ස්වාමීනි. සිහි කළවත් නැහැ. එහෙමයි. හිතට පණිවිඩයක් දීලවත් නැහැ. එහෙමයි. ඒතර මේ අඥාන භවීම කිමිදි යනවා මේ සත්‍යය. ඒතර එහෙම සත්‍යයට මොකද වෙන්නේ? ගුණ කරුකම් පිහිටන්නේ. කෙලෙහි ගුණ පිහිටන්නේ. එහෙමයි. ඒතර මව්පියෝ කියලා කියන විශේෂ පිරිසක් කෙලෙහි ගුණෙ පිහිටන්නේ. සත්තු සර්පයෝගේ හැසිරෙන්නකොට. එහෙමයි ස්වාමීනි. ඒතර මේ තිරිසන් ලෝකය කියලා කියන්නේ මොකද්ද? ඒ දේවල් ඉදිරියේ ජරාවට පත් වෙන, ව්‍යාධියට පත් වෙන, මරණයට පත් වෙන දේවල් ඉදිරියේ මුසපත් වෙලා හිටපු අය යන තැන් ඔය තියෙන්නේ. പ്രേත ලෝක කියලා කියන්නේ ඒ මුසපත් වෙලා හිටපු අය ගියපු තැන්. නිරය කියලා කියන්නේ ඒ මුසපත් වෙලා හිටපු අය ගියපු තැන්. තිරිසන් ලෝකය කියලා කියන්නේ ඒ මුසපත් වෙලා හිටපු අය ගියපු තැන්. එහෙමයි. මුසපත් වෙලා හිටපු අය ගියපු තැන්.
ඊතර බෝසතාණන් වහන්සේ කල්පනා කරනවා කියනවා ඉතින් මම මැරෙන ස්වභාවයෙන් ඉඳගෙන මැරෙන දේවල් මං හොයන්නේ මොකටද? මැරෙන දේවල් හොයන්නේ මොකටද? කල්පනා කරනවා කියන බෝසතාණන් වහන්සේ හරි ආශ්චර්යයි. මැරෙන ස්වභාවයෙන් ඉන්න මම මරණයට ආයිති දේවල් ගැන ආදීනව තේරුම් අරගෙන මරණ රහිත වූ අනුත්තර වූ දුකින් නිදහස් වීම නම් මන් නිවන සොයාගෙන යනවා කියලා බෝසත් කාලෙම හිතුණා කියලා. එහෙමයි ස්වාමී. මන් නිවනම සොයන් යනවා කියලා කල්පනා කළා කියලා. දැන් මේ ගෘහ ගෙදරදිම දැන් අර මේ සතර පෙර නිමිති දැකලා මේ හිත පෙරලිච්ච බෝසතාණන් වහන්සේ. එහෙමයි. පොඩි සුළු සිදුවීමකින් පවා මහා බෝසතාණන් වහන්සේලගේ චිත්ත සංතානය කැළඹී යනවා. එහෙමයි. හැබැයි කැළඹී යන්නේ කාමයට නෙමෙයි, නයිස් ක්‍රමයට. එහෙමයි ස්වාමීනි. හරි පුදුමයි. ගුණයටම නිවන පිණිසම හිත එකතු වෙලා යනවා. එහෙනම් පින්වත්නි, සදහැසිත උපදවා ගන්න නිවන් උදාාර ගුණයක් ගැන. ඊළඟ කාරණේ තමයි මේ සදහැසිත උපදවාගෙන නිවන් ගුණයක් ගැන හිත පහදවා ගන්නේ මහා බෝසතාණන් වහන්සේගේ අසිරිමත් චිත්තසංතානය ගැන. එහෙමයි. එහෙනම් හිතා ගන්න බෝසතාණන් වහන්සේගේ සිත මිසරන් අසිරිමත් නම් අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමගේ සිත කොතරම් අසිරිමත්ද? ඒතර මේ අසිරිමත් භවයේ ආලෝකය තමයි අදටත් මේ දෙව් මිනිස් ලෝකයා නයිස් ක්‍රමයේ ඇලෙනවා. තම තමන්ගේ ප්‍රඥාවේ ප්‍රමාණයෙන් ඒ අය නයිස් ක්‍රමයේ ඇලෙනවා. සමහර අය දන් දීදී නයිස් ක්‍රමයට එන්න හදනවා ටික ටික. එහෙමයි. සීල් රකිමින් සමහර අය නයිස් ක්‍රමයේ ටික ටික යොමු වෙන්න හදනවා. දෙව් මිනිස් ලෝකයා වෙනුවෙන් ඒ දෙව් මිනිස් ලෝකයට යහපතේ හැසිරෙන උපකාර කරමින් නයිස් ක්‍රමයේ වෙලී වාසය කරනවා. බලන්න එතකොට මේ හැම පිළිවෙතකින්ම ඒ කියන ධර්මානුධම්ම ප්‍රතිපදාවේදී සමහර කට්ටිය නයිස් ක්‍රමයේ වෙලී වාසය කරන මහන්සි ගන්නවා. එහෙමයි. සත්පුරුෂ ඇසුර පුරුදු කරමින් නයිස් ක්‍රමයේ වෙලී වාසය කරන්න පටන් ගන්නවා. එහෙමයි. ඒතර කල්පනා කරලා බලන්න මේ දැන් මහබෝසතාණන් වහන්සේට පවා ඊතරම් අසිරිමත් වූ පාරමී බලයන් පිහිටලා තියෙද්දිත් ජරාව දකිද්දිත් ව්‍යාධිය දකිද්දිත් මරණය දකිද්දිත් තාම එතකොට ගිහිගෙයින් අතහරින සිතක් ඉපදුන්නේ නැහැ. එහෙමයි. මොකද මේ යන්න ඕන මාවතක් පේන්නේ නැහැ. යම් දවසක පැවිදිරුව දැක්කා දේ කරුණෙන්මයි අමා මහ නිවන හොයාගෙන ගිහිගිය අතහරින සිත් පහල කරන්නේ. එහෙමයි ස්වාමීනි. එහෙනම් මේ දැකීම කියන එක හරි වටින දෙයක්. එතකොට දැකීම කියන එක වටින දෙයක්. එහෙමයි ස්වාමීනි. ඒක පාරමී බලයන්ගෙන් පාරමී ප්‍රාප්ත වෙච්ච මහබෝසතාණන් වහන්සේට පවා එවන් දෙයක් අවශ්‍ය වුණා නම් එහෙනම් මේ බුදු සසුනක පිළිවෙත් පුරුණ නැත්තාන්ට නිතර නිතර කුමක්ද වෙන්න ඕන? නිතර නිතර ධර්ම ශ්‍රවණය විය යුතුයි. එහෙමයි. සිත පෙරලෙන්නේ ධර්ම ශ්‍රවණය. සිත පෙරලන්නේ ධර්ම ශ්‍රවණය. එහෙමයි. ඒ නිසා ඒ කාලේ හිටපු රජවරුන්ගේ සිත් පෙරළුණා නම් පෙරළුනේ ධර්ම ශ්‍රවණේ. ශ්‍රවණේමයි පෙරළුනේ. ස්වාමීනි, එහෙම නැතුව ලෝකයේ තියෙන සාමාන්‍ය ස්වභාවික විප්‍රකාර සියල්ල එක්ක හිත ගැටිලා ගියොත් ගැට ගැහිලා ඒ පැත්තට ගැට ගැහිලම යනවා. එහෙමයි සර්. ප්‍රඥාව විවර කරවන්නේ මේ බුද්ධ දේශනාවම ශ්‍රවණය කිරීමයි. එහෙමයි. ශ්‍රද්ධාව ජනිත කරවන්නේ ඒ ශ්‍රද්ධාව තමයි උපද්දන්න ඕන. කොහොමද මේ බුද්ධ දේශනාවට තියෙන ශ්‍රද්ධාව? එහෙමයි. බුදු කෙනෙක්ගේ අවබෝධයට ශ්‍රද්ධාව ඉපදුනොත් ඒ ඉපදුනා කියලා කියන්නේ නිවන් මඟ විවර වෙන මානසික කල්පනා රටාව හිතේ ඇඳෙන්න පටන් ගන්නවා. එහෙමයි. වෙන ක්‍රමයකට ඇඳෙන්නේ නැහැ. සොඳුරු අපි ලස්සන දේවල් නිකන් අහගෙන ඉන්න පුළුවන්. ඒක වෙනම කතාවක්. නමුත් ඒ ඇසූ පමණින් නිවන් දොරට විවර වෙන්නේ නැහැ. එහෙමයි. නිවන් දොරට විවර වෙන්නේ සද්ධාති තථාගතස්ස බෝධින්. ඒ භාග්‍යතුන් වහන්සේගේ අවබෝධය අදහාගෙන වාසය කරනකොට. එහෙමයි ස්වාමීනි. මේක බුද්ධ දේශනාවේ තියෙන කාරණා. එහෙයි ස්වාමීනි. සද්ධාති තථාගතස්ස බෝධි. ඒක තියෙනවා. ඒක සතර පායේ නිදහස් කරන අංගයක් තියෙනවා. බුදු කෙනෙක්ගේ අවබෝධය පිළිබඳ හිතේ විශ්වාසය උපදින්න මොකද වෙන්නේ? ඒ විශ්වාසය උපදින්න සතර පාය බන්ධන ගැලවෙනවා කියනවා. එහෙමයි ස්වාමීනි. සතර පායේ නිදහස් වෙන මාවත විවර වෙනවා. එහෙමයි. වෙන ක්‍රමයකට සිද්ධ වෙන්නේ නැහැ ඒක. ඒ නිසා අපි එහෙනම් එකිනෙක කෙනාගේ මතිමතාන්තර තුල පිළිබඳව හිත පැහැදුනා කියලා ඒක ඒ ඇති පැහැදීමක් ඇති වෙන්න පුළුවන්.
ස්වාමීනි එතකොට භාග්‍යවතුන් වහන්සේගේ අපගේ සාත්‍රුන් වහන්සේගේ අවබෝධය මොන තරම් උත්තම නිර්මල උත්තමද පරිපූර්ණද ආශ්චර්යද. එහෙමයි ස්වාමීනි. දැන් විනයගේ පුද්ගලික අත්දැකීම් තුළ අදහස් තුළ අපිට සතුටින් අහගෙන ඉන්න පුළුවන්. හිත පහදිනවා. කල්පනාත් කරනවා. මේක බලාගෙන ගියම් මේක ඇත්ත තමයි කියලා හිතෙන්න පුළුවන්. නමුත් ඒක කියන්නේ සතර පායෙන් නිදහස් කරන් පැහැදීම නෙමෙයි. එහෙමයි ස්වාමීනි. සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස හිතෙන් ගලවන පැහැදීම නෙමෙයි. එහෙනම් භාගතුන් වහන්සේ සර්වඥන් වහන්සේක දකින්න ඕනනේ. එහෙමයි. සර්වඥන් වහන්සේ දකින්නේ කුමද්ද සතර පායෙන් ගලවන ශ්‍රද්ධාවෙන්නේ. සද්ධාති තථාගතස්ස බෝධින්. භාගතුන් වහන්සේගේ අවබෝධය පිළිබඳ පහන් බව විශ්වාසයේ හිතේ ජනිත වෙන්න සතර පායටන බන්ධන ගලවන. ඒ නිසානේ කන්තක අස්සය මහබෝසතාණන් වහන්සේගෙන් කරපිට තියාගෙන සම්මා සම්බෝධිය කියන වචනේ ඇසීම පිළිබඳ හිත පහදවා ගැනීමම සුගතියට අරගෙන ගියා. එහෙමයි. එකක් තමයි සසරේ පිරු මහා පාරමී බලය. ඒකට ප්‍රධාන හේතුව වුණා. එතකොට මේ මහබෝසතාණන් වහන්සේට පැහැදුනා කියලා කියන්නේ අර අසිරිමත් පාරමී බලයටයි පැහැදින්නේ. එහෙමයි. ඒතර සම්බුද්ධත්වයට පැහැදුනා කියලා කියන්නේ පාරමී බලයේ මේ කෙලවරට පැමිණි අසිරිමත් වූ සර්වඥ ඥාණයට එතකොට ඒක නම් පහදින්නේ. සියල්ල දන්නා සියල්ල දකිනා බව ඔහු විශ්වාස කරනවා නම් ඒ නිකලෙස් බව ගැන හිත පහදව ගන්නවා නම් එහෙමයි. විද්‍යාචරණ සම්පන්න බව ගැන හිත පහදව ගන්නවා නම් ඒ පහදින්න සක්කාය දිට්ඨි දුර වෙන අනුග්‍රහ කරනවා. විචිකිච්ඡාව දුර වෙන අනුග්‍රහ කරනවා. සීලබ්බත පරාමාස දුරු කිරීම පිණිස අනුග්‍රහ කරනවා ටික. ඒ වලින් තමයි සිද්ධ වෙන්නේ. ඒකයි භාග්‍යතුන් වහන්සේ බොහෝ බුද්ධ දේශනාවල තියෙනවා මේ බුදුගුණ සිහි කරන්න කියනවා, අරහත්ත්ව සිහි කරන්න කියනවා. සම්මා සම්බුද්ධත්ව සිහි කරන්න කියනවා. විද්‍යාචරණ සම්පන්න බව සිහි කරන්න කියනවා. සුගත බව සිහි කරන්න කියනවා. ලෝක විදූ බව සිහි කරන්න කියනවා. අනුත්තර පුරුෂ ධම්ම සාරථී බව සිහි කරන්න කියනවා. ඒතර සම්බුදු සිතේ අසිරියම සිහි කරනකොට මොකද්ද වෙන්නේ අපිට? සතර පාය බන්ධන හිත් වලින් ගැලවෙනවා. අසිරිමත් නැද්ද? එහෙමයි. අසිරිමත් නේ. සම්බෝධිය කියන වචනය හිද්දී ඒ වචනෙටම පැහැදිච්ච කාන්තකාසය දෙවියන් අතරට ගියා. සම්බෝධිය කියන වචනේ. ඒතර සම්බෝධිය කියන වචනේ එතකොට එනකොට අපිට තේරෙනවා බොහෝ කල දෙව් මිනිස් ලෝකයේ අතර ප්‍රසිද්ධ කාරණාවක් එතකොට. එහෙමයි. සියල්ල දන්නා සියල්ල දකිනා කෙනෙක් පහළ වෙනවා කියන කාරණේ. සියල්ල අවබෝධ කරපු කෙනෙක් පහළ වෙනවා කියන අදහසින් තමයි සම්බෝධිය කියලා කියන්නේ එතකොට. එහෙමයි. එතකොට එවන් මහෝත්තම පහළ වෙනවා කියලා ආරංචිය දෙව් මිනිස් ලෝකයේ අතරම තිබිලා තියෙනවා. එහෙමයි. කාන්තගස්සයකටත් ඒක සසරි පව ඇහිලි වචනේ හුරුයි. කාන්තගස්සයට පව වචනේ ඇහිලි පුරුදු නිසා තමයි අර වචනේ ඇහිද්දිම අර කාලයක් තිස්සේ පැහැදිලා තිබිච්ච වචනයක් තිබ්බනේ සියල්ල දන්නා සියල්ල දකින කෙනෙක් පහළ වෙනවා කියලා. එහෙමයි. වචනේ ඇසීමම පහන් සිටි පැද්දුවා. නිකම් වචනයකින් නෙවෙයි පැහැදුනේ එතකොට. වචනේ ඇසීමම පහන් සිටි පැද්දුවා. ඒ පහන් සිතම දිව්‍යයන් අතට අරගෙන ගියා. එහෙමයි. බලන්න නිවන් මාර්ගට බීජ සකස් වෙච්ච විදිහ. එහේ ස්වාමීනි. හරි ආශ්චර්යයි පින්වත්නි. හරිම විස්මිතයි මේ හොඳට ධර්මයේ මේ සූත දේශනා හොඳට කල්පනා කරලා නැවත විමසලා බලනකොට තේරෙනවා මේකේ තියෙන ආශ්චර්යය. මේකේ තියෙන අద్భుත බව. එහෙමයි. ඊට පස්සේ බෝසතාණන් වහන්සේ කල්පනා කරනවා මේ හරි ආශ්චර්යයි මම ශෝක වෙන ස්වභාවයෙන් ඉඳගෙන මම මොකටද ශෝක වෙන දේවල් උරුම කරගන්නේ? මම මොකටද ශෝක වෙන දේවල් නැවත හොයන්නේ? මොනවද ශෝක වෙන දේවල්? එතකොට මේ හරි ආශ්චර්යය විස්තර කරනවා මේ ගෙවල් දොරවල් යාන වාහන අමුදරුවන් දැසිදස්සන් ඔක්කොම ශෝකේ උපද්දනවනේ. නැද්ද බලන්නකෝ. එහෙමයි. ඒ දේවල් වලින් පොඩ්ඩක් තමයි මොකද වෙන්නේ? ශෝකය උපද්දන්නේ. ඌරු කුකුල්ලෝ එළුව බැටළුව පංචකාම ගුණයන් මේ ඔක්කොම ශෝකේ උපද්දනවා. මෙන්න මේ වර්ධින තැන මෙතන මොකද්ද? ඒ දේවල් ඉදිරියේ ගිජු වෙලා මුසපත් වෙලා සිහි විකල් කරගෙන සමහරවිට එතකොට ජීවත් වෙනවා ඒ ඉදිරියේ මනුස්සලෝ ඉඳිද්දිම සත්තු වගේ ඉන්නේ එතකොට. එහෙමයි. සලකන්න ඕන මවුට පියාට සලකන්නේ. කෙලෙහි ගුණ නැහැ. සත්පුරුෂ බව පිහිටන්නේ. ඉරිසියාව, ක්‍රෝධය, වෛරය, එකට කිරීම, පලි ගැනීම තමයි පිහිටන්නේ එතකොට. එහෙමයි.
අන්න එතකොට මොකද වෙන්නේ? ආයෙත් මොකද වෙන්නේ? ආයෙ සසරට වැටිලා. ආයෙත් ශෝකයටපත් වෙන දේවල් මුරුම කරගෙන ඉන්නවා. එහෙමයි. ඉතින් මහ බෝසතාණන් වහන්සේගේ චිත්ත සංතානේ මේ අසරිමත් වූ කල්පනා රටාව ඇඳි මේ ඇසලපුන් පොහෝ දවසේ මේ විචිත්‍ර වූ මානසිකාරය උපදිනවා දැන්. ස්වාමිනේ කල්ප ගණනාවකින් අනතුරුව මිනිස් සිතේ පෙර නොවිසූ විරු සුන්දර කාරණාව සිහි වෙනවා. එහෙමයි ස්වාමිනේ. දැන් මෙවන් සුන්දර වූ ප්‍රඥාව විනිවිද යන ග්‍රහබන්ධන සම්බුද්ධත්වයක් පිණිසම අත්හරින සුන්දර මානසිකාරයක්. එහෙමයි. එදා ඇසලපුන් පොහොය උදා වෙද්දී දැන් තනියෙන් ඉඳගෙන මේවා තමයි කල්පනා කරන්නේ දැන්. එහෙම විදිහ තමයි මහ බෝසතාණන් වහන්සේ දැන් රාහුලයන් වහන්සේ වෙනකොට දැන් ඔන්න ඉපදිලා. හැබැයි හරි ආශ්චර්යයි හිත පිහිටන්නේ නැහැ දැන්. එහෙමයි. රාහුලයන් දකිද්දි හිතෙන කරුණාව නැතිකම නෙමෙයි. ගෙදර ඉඳගෙන කන්න බොන දීලා රාජකුමාරයෙක් කළා ලබන සතුටට වඩා මහ බෝසතාණන් වහන්සේ හිතනවා අහෝ මේ රාහුලයන් ජරාවට පත් වෙලා ලෙඩ වෙලා මැරෙන ජීවිතයක් උරුම කරගෙන ආයි සසරට වැටෙනවට වඩා එවන් දෙයකට උපකාර කරනවට වඩා හොඳයි මම සදාටම ජරා ව්‍යාධි මරණ දුක නිදහස් කරන මාවතක් විවර කළ දෙන දෙයක් මං හොයන්න ඕනේ. එහෙම හිතද්දි කොහොමද එතකොට ප්‍රඥාවක් නැති කෙනෙක් හිතන විදියයි ප්‍රඥාවන්ත කෙනෙක් හිතන විදියයි. එහෙමයි ස්වාමී. යසෝදරාවන් දකිද්දි සෙනෙහස ඇති වෙනවා. නමුත් හිතනවා දැන් මං ගෙදර හිටියොත් ආය යසෝදරාව ජරා ව්‍යාධි මරණ උරුම කරගෙන සසරට වැටෙනවා. අහෝ මම එහෙනම් මේ සදාටම ජරාවෙන් ව්‍යාධියෙන් මරණයෙන් ඈතර කරන මාවත හොයලා දුන්නොත් ආය කිසි දවසක ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේ දුක් දුම්නස් වැළඳ ගන්න නැහැ යසෝදරා. එහෙමයි. දෙමව්පිය ගැන සිහිවෙදි සෙනෙහස ඇති වෙනවා. ඒ සෙනෙහස පරයා ප්‍රඥාව උපදින මහ බෝසතාණන් වහන්සේට. මොකද්ද? දැන් ගෙදර හිටියොත් එහෙම රජකම් කළා ඒ රාජ 이르දිය සතුටු කරවන්න පුළුවන්. නමුත් මේ ජීවිතෙන් ඉවරයි. ආයෙත් වැටෙන්නේ කොමකටද? ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව සහිත සසරට වැටෙනවා. එහෙමයි. එහෙනම් මේ සසරින් ඈතර කරන මාවත මම අවබෝධ කරගෙන ඇවිල්ලා මේ ඇයට දේශනා කළොත් සදාහටම මේ අය ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක් දුම්නස් වලින් නිදහස්. ශාක්‍ය පරපුර සිහි වෙනවා මං ගියොත් මේ ඇයට මොනව වෙයිද කියලා. ඊට වඩා සිහි වෙනවා ශාක්‍ය පරපුර සසරට වැටිලා ජරා ව්‍යාධි මරණ දුක් වලින් වැළඳ ගන්න එක මේ නතර කරොත් ඊට වඩා වටිනවා. දඹදිව් තලයේ මහ ජනතාව ගැන සිහි වෙනවා. හෝ දැන් මම මේ ධාර්මික සක්විති රජෙක් කියලා ධර්මයෙන් පාලනය කරන්න පුළුවන් නේද කියලා. ඒක කල්පනා කරන මේ ජීවිතෙන් විතරයි ජරා ව්‍යාධි මරණ දුකින් ඈතර වෙන්නේ නැහැ. හැබැයි මම මේ ගිහි අතහැරලා සම්බුදු බව වුණොත් ජරා ව්‍යාධි මරණ සියල්ලගෙම ඈතර කරවන්න පුළුවන් මේ සියලු දෙනා කියලා. උදාාර අරමුණටයි එන්නේ. එහෙමයි. එහෙම එන්නේ අර කිසි දෙයක හිත නොඇලී මේ මහා ප්‍රඥාව තියෙනකොට. මහා බෝසතාණන් වහන්සේ ඒ සියලු ඒ සම්බුදු හිතේ ඇතිවෙච්ච දෙව් මිනිස් ලෝකයා මේ අනුකම්පාව නාමයෙන් ඇතිවන කෙලෙස් සහගත සිටිවිලි තුල ඇලෙන ලෝකේ මහා බෝසතාණන් වහන්සේ මහා ප්‍රඥාවේ විනිවිද දැකලා ගෘහ බන්ධන සිඳගෙන මහා හස්ති රාජයේ ධම්මල් සිඳගෙන ගිහි මේ යන්නේ යම්සේද මහා බෝසතාණන් වහන්සේ අර සියලු මහා බන්ධන සිඳ බිඳගෙන තමන්ගේ රාජමාලිගාවෙන් පියවර තියන්න දැන් එල් සූදානම්. එහෙමයි ස්වාමීනි. ඒ නිසා පින්වත්නි අපි හෙට දවසේ අපි ඉතුරු කරුණු ටික කතා කරමු. එහෙමයි. ඉතින් සතුටු වෙන්න මෙවන් වූ ධර්ම දානයක අසිරියක් Tamanට දෙව් මිනිස් ලෝකයට දෙන්න වාසනාව උදා වුණා. මෙවන් ධර්ම දානයක් දීලා සම්බුදු සිතක් පිළිබඳව ආශ්චර්ය වූ පාරමී බලයන්ගින් පිරුණු බෝසතාණන් වහන්සේගේ චිත්තසංතානයේ අසිරිය දෙව් මිනිස් ලෝකයට විදහා දක්වලා පහන් සිතක් අල්ප මාත්‍රෝ ඉපදුවා නම් ඒ සියලු දෙනා සුගතිගාමී වෙනවා. එහෙමයි. සුගතිගාමී වෙනවා. පහන් සිතක් අල්ප මාත්‍රෝ උපදවා ගත්තා. එහෙමයි ස්වාමීනි. එහෙනම් ඒ රැස් කරගත් උදාර පින ඔබ සසර පුරාවට දුගතියට නොවැටෙන්න ඔබට අනුග්‍රහ කරන්න පුළුවනි. සුගති රැකවරණයේ නිරන්තරයෙන් රඳවන උපකාර ලබන්නේ පින Tamanට අනුග්‍රහ කරන්න පුළුවනි. ඒ නිසා මේ උදාර පුණ්‍ය සම්පත්තිය සසර පුරාම
සුගති සැක රැකවරණය සලසා දෙන කල්යාණ මිත්‍ර සම්පත්තිය නිරන්තර ලබන්නට මේ පුණ්‍ය සම්පත්තිය එකසේ හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. සියලු දෙනාට තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. ඉතින් අනන්ත සසර පුරා ගුණපාරමී පුරන ලද අපගේ මහබෝසතාණන් වහන්සේ ඒ පුණ්‍යවන්ත පාකමල ගිහිගේ අතහැර ඔසවන්නට සූදානම් වන අවස්ථාව දක්වා දහම් කතාව අපගේ පින්වත් ස්වාමින් වහන්සේ අද අපට අනුකම්පාවෙන් සිහිපත් කරන්නට යෙදුණා. ඉතින් උත්තම ආර්ය පරිශ්‍රණය පිණිස මහබෝසතාණන් වහන්සේගේ හිතේ ප්‍රඥාව මුදුන්පත් වන ආකාරය අපට අහලා දැනගන්නට අවස්ථාව යෙදුනේ. ඉතින් මහා සංඝරත්නය අපට අනුකම්පාවෙන් අනුශාසනා කොට වදාලා ඒ ගරුතර මහා සංඝරත්නය අපි හැමදෙනාම ආදර ගෞරවයෙන් වන්දනමාන කරමු. ස්වාමීනි අපගේ নমස්කාරය වේවා. ස්වාමීනි අපට අනුකම්පාවෙන් පුණ්‍යානුමෝදනාව සිදු කරනසේක්වා. අවසරයි ස්වාමීනි. හිමත්නි අද දින සම්බුදු සිතක අස්සිරිය ධර්ම සාකච්ඡාව සඳහා අනුග්‍රහය දරන්නේ කැබිතිගොල්ලෑව මහනැටියාව ලිපිනේ පදිංචිව සිට මීට වසරකට පෙර මිය පරලොව ගිය ප්‍රියන්ත දිසානායක මහත්මයාට පින් අනුමෝදන් කිරීම පිණිස පින්වත් නිලූකා චාන්දනී පියරත්න බිරිඳ, ඔෂිනී අමීෂා දිසානායක දියණිය, විශ්මික දිවාංජන දිසානායක පුතුණුවන් සහ දෙපාර්ශවයේම සියලු ඥාති හිත මිත්‍රාදීන් එක රාශිය වෙලා තමයි මේ උදාාර පුණ්‍ය සම්පත්තිය රැස් කරගන්නේ. ඉතින් මේ රැස් කරගත් උදාාර පුණ්‍ය සම්පත්තිය ගටිකාර බ්‍රහ්මරාජයා සහම්පති සනන් කුමාර බ්‍රහ්මරාජයා මේ පුණ්‍යානුභාව බලයෙන් සූපත් වේවා. සක් දෙවිඳුන් ඒ වගේම විරූඪ විරූපාක්ෂ වෛශ්‍රවණ දතරාෂ්ට සතරවරන් රජදරුවන් මේ පුණ්‍යානුභාව බලයෙන් සූපත් වේවා. සක් දෙවිඳුන් මේ පුණ්‍යානුභාව බලයෙන් සූපත් වේවා. ඒ වගේම සෙම්පති දෙවිවරු, සුමන සමන් දිව්‍ය රාජයා, ආලවක දෙවියන්, ජනවසම දෙවියන් මේ පුණ්‍යානුභාව බලයෙන් සූපත් වේවා. ඒ වගේම සම්බුදු සසුන සුරකින්න සියලු දෙවිවරු මේ පුණ්‍යානුභාව බලයෙන් සූපත් වේවා. ආයුෂයෙන්, වරණයෙන්, සැපයෙන්, බලයෙන් වැඩේවා. දෙවියන්ගේ දැහැමි රැකවරණය පරම පූජනීය ගුරු දේවයන් වහන්සේ ඇතුළු මහා සංඝරුවනට සලසා දෙත්වා. දෙවියෝද උතුම් ධර්මය අවබෝධ කරගනිත්වා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස් කරගත් උදාාර පුණ්‍ය සම්පත්තිය පරම පූජනීය මේ දහම් මඟ විවර කළ දුණු ගුරු දේවයන් වහන්සේට, මහා සංඝරත්නයට, අනගාരികා මෑණිවරුන්ට, උපාසක දරුවන්ට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් වේවා. විශේෂයෙන්ම ශ්‍රද්ධා මාධ්‍යාලය වෙනුවෙන් කැප වෙන මහා සංඝරුවනට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා. තුනුරුවනි අනන්ත ආශිර්වාද දෙවියන්ගේ දෙහිමි රැකවරණ සැලසේවා. ධර්ම අවබෝධයෙන් සැනසෙන්නට මේ පුණ්‍ය සම්පත්තිය එකසේ හේතු වාසනා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් වෙන්න. ඒ වගේම රැස් වුණු උදාාර පුණ්‍ය ධර්මය අද දවසේ මේ ධර්ම දානය සඳහා කැප වුණු සියලු දෙනා නමින් සසර පුරා මිය පරලොව ගිය සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම ඔබ අප නමින් මිය පරලොව ගිය සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වේවා. පරලොව වශයෙන් සැපවත් වේවා, සුවපත් වේවා, වහවහ සසර දුකින් අත් මිදේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස් කරගත් උදාාර පුණ්‍ය සම්පත්තිය අද දවසේ මේ ධර්ම දානමේ පින්කම සඳහා ඒ සම්බන්ධුණු ඒ සියලු දෙනා නමින් මිය පරලොවගේ ප්‍රියන්ත දිසානායක මහත්මයාට විශේෂයෙන් මේ පින් අනුමෝදන් වේවා. පරලොව වශයෙන් සැපවත් වේවා. ඒ වගේම මේ රැස් කරගත් උදාාර පුණ්‍ය සම්පත්තිය කැබිතිගොල්ලෑව මහනැටියාව ලිපිනේ පදිංචිව සිට මීට වසරකට පෙර මිය පරලොවගේ ප්‍රියන්ත දිසානායක පින්වත් මහත්මයාට මේ පින් අනුමෝදන් වේවා. පරලොව වශයෙන් සැපවත් වේවා, සුවපත් වේවා, වහවහ සසර දුකින් අත් මිදේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස් කරගත් උදාාර පුණ්‍ය සම්පත්තිය පින්වත් නිලූකා චාන්දනී පියරත්න බිරිඳ, ඔෂිනී අමීෂා දිසානායක දියණිය, ඒ වගේම විශ්මික දිවාංජන දිසානායක පුතුණුවන්ට, දෙපාර්ශවයේම සියලු ඥාති හිත මිත්‍රාදීන්ට මේ පින් අනුමෝදන් වේවා. විශේෂයෙන්ම අසනීප තත්ත්වයෙන් පසුවන විශ්මික දිව්‍යාංජන පුතුණුවන්ට ඉක්මන් නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා.
සුජීවත්ව සිටින දෙමව්පියන්ට නිදුක් නිරෝගී සුවපත් භාවය සැලසේවා. ඒ වගේම කැබිතිගොල්ලෑව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ සේවය කරනු ලබන නිලධාරී නිලූකා චාන්දනී පිරියත් මහත්මිය ඇතුළු ඒ පවුලේ සියලු දෙනාටමත් කොරෝනා වෛරසයෙන් පීඩා විඳින ලෝකවාසී සියලු දෙනාටමත් ශ්‍රද්ධා මාසික ධර්මදාන සියලු සමාජික සමාජිකාවන්ට ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම අපගේ පින්බර දෙමව්පියන්ටත් ධර්ම ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා. තුනුරුවනි අනන්ත ආශිර්වාද දෙවියන්ගේ දෙහැමි රැකවරණ සැලසේවා. ධර්මාවබෝධයෙන් සැනසෙන්නට මේ පුණ්‍ය සම්පත්තිය එකසේ හේතු වාසනා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. සියලු දෙනාට තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. ඉතින් මේ වෙසක් සමයේ මේ මහබෝසතාණන් වහන්සේ පිළිබඳව උදාර දහම් කතාවෙන් අපේ සිත ප්‍රසාදයට පත් කරන්න අපට අනුකම්පාවෙන් ගරුතර මහා සංඝරත්නය විසින් පවත්වන්නට යෙදුන උතුම් ධර්ම දේශනාව දහම් සාකච්ඡාව අපේ ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ ලෝකයට දායාද කොට ගනිමින් මේ මොහොතේ ධර්ම දානමය පින්කම ලෙසින් රැස් කරගත් මහත්ඵල මහානිසංස උත්තම පුණ්‍ය ධර්මය නොවලහාම අපගේ පින්වත් ස්වාමින්ද්‍රයන් වහන්සේටත් අනුමෝදන් වේවා. පුණ්‍ය අනුමෝදනාවෙන් පින්වන්ත මහා සංඝරුවන සුවපත් වේවා. අපගේ පින්වත් ස්වාමින්ද්‍රයන් වහන්සේට උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේම අවබෝධ වේවා. සාදු සාදු සාදු. ඉතින් අද විශේෂයෙන් සදැහැති දායකත්වයේ දරන්නට යෙදුන කැබිතිගොල්ලෑව මහනැටියාව ලිපිනේ පදිංචිව සිට මීට වසරකට පමණ පෙර මිය පරලොව යන්නට යෙදුන ප්‍රියන්ත දිසානායක පින්වන්ත මහත්මයාට පුණ්‍යානුමෝදනා කිරීමේ අපේක්ෂාවෙන් දායකත්වයේ දරන්නට යෙදුන පින්වත් නිලූකා චාන්දනී පියරත්න බිරිඳ, ඔෂිනී අමේෂා දිසානායක දියණිය, විශ්මික දිවාංජන දිසානායක පුතුණුවන් සහ දෙපාර්ශ්වයේම සියලු ඥාති හිත මිත්‍රාදීන් වශයෙන් ඒ පින්වන්ත හැම දෙනාමත් පිනැති ඔබ හැම දෙනාමත් අපි තාම දයාවෙන් සිහිපත් කරගන්නට යෙදෙනවා. ඉතින් පින්වන්ත ඔබටත් අපි ආරාධනා කරනවා ඒ භාග්‍යවතුන් වහන්සේගේ නිර්මල පාරිශුද්ධ අවබෝධය ලෝකයට බෙදා දෙන්න ධර්ම දානමය පින්කම පිණිස උනන්දු වෙන්න කියලා 071 232 88 87 දුරකථන මාර්ගය ඔස්සේ ඔබට ඒ පිළිබඳව තොරතුරු විමසන්න අවස්ථාව තිබෙනවා. ඉතින් ඒ උදාාර සම්බෝධිය පිණිස පැහැදීම ඇති කරගෙන භාග්‍යවතුන් වහන්සේ උදෙසා පහන්සිලක් දල්වන්නට අපි හැමදෙනාටම අවස්ථාව තිබෙනවා. දුගී දුප්පත් පැලකුවත් අපිට අපගේ භාග්‍යවතුන් වහන්සේ උදෙසා පහනක් දල්වන්න මොනතරම් අවස්ථාව තියනවාද? ඒ මහා කරුණික භාග්‍යවතුන් වහන්සේගේ ආනුභාවයෙන් මුළු මහත් ජාතියම සුවපත් වේවා. භාග්‍යවතුන් වහන්සේ උදෙසා ජාතියේ සිට පහන් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මහා සංඝරත්නයේ ආශිර්වාදයෙන් අපි නැවත ඔබ මුණ ගැහෙන්නම්. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.